මේ දවස්වල ට්‍රෙන්ඩින් යන මේ වීඩියෝ එක ඔයාලා හැමෝම දකින්න ඇති. ගොඩක් අය බැනලා තිබ්බා, හොඳ කියලා තිබ්බා, වර්ණනා කරලා තිබ්බා, ආතල් අරන් තිබ්බා. එක එක අය එක එක දේවල් කියලා තිබ්බා. ඒක ටිකකට පැත්තකින් තියලා මං අද කියන්න යන්නේ ගෑන් ළමයි සහ මල් ගැන. මල් කියන්නේ ගෑන් ළමයි ගොඩක් ආස කරන දේවල් වලින් එකක්. ගෑන් ළමයෙක්ට මල් පොකුරක් දුන්නාම ඒ වෙලාවේ ගෑන් ළමයාගේ මූණේ තියෙන රියැක්ෂන් එක බලන්නකෝ. ඒ මොහොතේ එයාගේ ඇස් දෙකෙන් බැබලෙන හැඟීම, ඒ හිනාව, ඒ හරි කෙටි තප්පරය, ඒ තමයි මල්වල ඇත්තම වටිනාකම. තාමත් යාළු වෙලා ඉන්න ගෑන් ළමයට මල් පොකුරක් දීලා නැත්තම් දීලම බලන්න එයාගේ රියැක්ෂන් එක මොන වගේද කියලා. මල් කියන්නේ කියන්න බැරි හැඟීමක්, හිත නිවන සන්සුන් සුවඳක්. ඒ මල් වලට හරියනම තැන තමයි ගෑන් ළමයෙක්ගේ හදවත.